වතාවක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා.. සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තාති. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති. අසෝකං විරජං khemං ඒතං මංගල මුත්තමං තීති. හොඳයි, මේ ස්ථානයට වැඩමවා වැඩහිඳ වදාරන පරම පූජනීය වූ අපේ පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. සද්ධර්ම ශ්‍රවණලාභී අපේ පින්වත් මෙහෙණින් වහන්සේ, එවැගේම සද්ධර්ම ශ්‍රවණලාභී කාරුණික පින්වතුනි පින්වතියනි, මේ සියලු දෙනාම මේ එකතු වෙලා බලාගෙන සූදානමින් ඉන්නේ බෞද්ධයෝ හැටියට ජීවිතේ සිද්ධ කරගන්න පුළුවන් හරි වටිනා පින්කමක් සිද්ධ කරන්න. ධර්ම දේශනාවේ දායකත්වයන් දරන අතර ප්‍රධාන අනුශාසකත්වය දරනවා දේවමැදිහත් පත්තුවේ උපප්‍රධාන සංඝනායක වහන්තරේ සිද්ධාර්ථ ගෞරවනීය නායක හාමුදුරුවෝ, හෙට්ටිපොළ වෙළඳ සංගමය ඇතුළු ව්‍යාපාරික ප්‍රජාව එක්කහු වෙලා තමයි පින්කම සංවිධානය කරන්නේ. පඬුවස් නුවර ප්‍රාදේශීය සභාව, බටහිර ප්‍රාදේශීය මහා ලේකම් කාර්යාලය ඇතුළු රාජ්‍ය ආයතන, හෙට්ටිපොළ පොලිසිය, හෙට්ටිපොළ යූත් සංවිධානය ඇතුළු සියලුම පින්වතුන් එකතු වෙලා ජීවිතේ සිද්ධ කරගන්න පුළුවන් හරි වටිනා කටයුත්තක් තමයි මේ බණ පින්කම. හරියට මහන්සි වෙන්න ඇති. මේ බණ දේශනාවක් සංවිධානය කරන එක මේක ලොකු වගකීමක්. මේ එන විශාල පිරිසකට අවශ්‍ය ඉඩ පහසුකම් සලසන්න ඕනේ. එන පින්වතුන්ගේ ආරක්ෂාව සපයන්න ඕනේ. ඒ නිසා පින්වතුනි මේ සිද්ධ කරගන්නේ මනුස්සයෙක් විදිහට උත්පත්තිය ලැබුවට පස්සේ අපේ හෙට්ටිපොළ වෙළඳ සංගමය ජීවිතේ බොහෝ කඩයිම් පහු කරන්න ඇති. අද හෙට්ටිපොළ වෙළඳ සංගමයට ඓතිහාසික දවසක්. මේසා පිරිසකට ධර්ම ශ්‍රවණය කරන්න ඉඩ දුන්නා කියන්නේ මහ දෙයක් ඕනේ නෑ. මේකට ගෙන්නලා පන්සිල් සමාදන් කෙරෙව්වත් මද. ඒ මට්ටමට එක්කහු කරන්න පුළුවන් කියන්නේ අනික් පැත්තෙන් පෙනෙන පැහැදිලි වෙන කාරණයක් තියෙනවා. මේ පින්වත් අම්මලා තාත්තලා මේ දූ දරුවෝ අපේ නායක හාමුදුරුවෝ සිහිපත් කරා.. හරියට තරුණයෝ උනන්දු වුණාලු. මම ඊයේ බණ කිව්වේ පොල්ගහ පොතුහැර. එහෙ නායක හාමුදුරුවෝ කියනවා පිළිගැනීමේ කතාවේදී ඒ අපේ නායක හාමුදුරුවෝලා කියන විදිහටම කියන්න, ජීවිතේටවත් පන්සල් ආපු නැති උන් ශ්‍රම දානෙට ආවලු. මේ තරුණ දරුවෝ ඒ කරලා නායක හාමුදුරුවෝ මට එනකොට කිව්වා, මොක නැතත් ඔය මමත් දේශනා කරන දෙයක් තමයි බණ අහන්න ආපු එකට වඩා වටිනෝ බණ අහන්න හිතිච්ච එක. ආපු එකට වඩා වටිනවා හිතිච්ච එක. ඔය හිතුණු දේ තමා, ඔය හිතෙන එක තමයි අමාරු. වැට උඩට ගණ්ඩනේ අමාරු. ඔය මං හින්දා දැන් ගොඩක් හාමුදුරුවෝ බණ කියන්න පටන් අරන් තියෙනවා. දකින්නවත් ඇතිනේ හාමුදුරුවනේ බොහෝ දේවල්. හරියට ඒක හරි වටිනවා. ඒ නේ තම තමන් දන්න දේවල් සමාජයට කියලා දෙන එක. මම අද දැක්කා අර කවුද අර ඇස් පේන්නේ නැති කෙනෙක්, අර අංජනම් බලන, අංජනම් නෙමෙයි, හඳහම් බලන කෙනෙක් ඉන්නවනේ. හා මට නම වැඩි හුරු නෑ. මට අපේ රියදුරු මහත්තයා කියනවා මෙන්න මෙයත් බණක් කියනවලු. මේ පැය දෙකක් විතර. මේ බොහෝ පිරිසකගේ හාමුදුරුවනේ අර අපේ නායක හාමුදුරුවෝ කිව්වා වගේ කොඩියක් දාන්න හරි පන්සලකට එන තරුණයෝ මේක දැකලා උහුලන්න බැරි පිරිසක් ඉන්නවා. අපේ මේ බෞද්ධ ප්‍රබෝධය දරා ගන්න බැරි පිරිසක් ඉන්නවා. අපේ තාත්තලා සුදු ඇඳලා බණ අහන්න ආවට මොකද? ඕක දරා ගන්න බැරි ලොකු පිරිසක් ඉන්නවා. ඒ සියලු දෙනාටත් අපි ආශිර්වාද කරලා කියන්නේ කොහොම හරි කමක් නෑ. මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය වනස ගන්න නම් එපා. මේ ආත්ම භාවය විනාශ කරගන්න එපා. 2025 අවුරුද්ද ඉවර වෙලා මේ අර සාරංච සාරතෝ ඥත්වා අසාරංච අසාරේ, මේ 2025 ඉවර වෙලා 26 අවුරුද්ද ලබන කොට අපි පුරුදු වෙන්න ඕනේ. මේවා ඉතින් අලුත් වෙන්න ඕන, අලුත් වෙනවා හරියට. අද උදේ හාමුදුරුවනේ ඔය පන්නල පැත්තේ තරුණයෝ වගයක් ආවා. කියනවා හාමුදුරුවනේ රුපියල් 80000ක පාසල් උපකරණ අරගෙන ඇවිල්ලා කියනවා මේ බොණ්ඩ එක්කහු කරපු සල්ලි කියලා නත්තලට. 80000ටම පොත් පෙට්ටි ගෙනල්ලා දරුවන්ට දෙන්න කියලා. ඒ එක තරුණයෙක් කියනවා මං අහන්නේ මේකම මදිද? පින්වතුනි බොණ්ඩ එක්කහු කරපු සල්ලි දනට පිනට දෙන්න හිතෙනවා කියලා කියන්නේ. ඒ තරුණයා කියනවා කිව්වේ මොන බණද නම් දන්නේ නෑ. හැබැයි යහපතක් නම් වුණා කියලා. සියලු දෙනා මං ඉස්සරහ පොරොන්දු වෙලා ගියා. හැමදාම අපි අවුරුද්දට එක්කහු වෙන දවස් තියෙනවා. ඔබ වහන්සේ කියන්න වෙනද බොණ්ඩ එක්කහු වෙච්ච සල්ලි වලින් මොකද කරන්න ඕන කියලා. මං යෝජනා කරා. සමහර ඉස්කෝල තියෙනවා පින්නතුනි පොඩි උන් වොලිබෝල් ගහන්නේ කොහුලනු දෙකක් දෙපැත්තෙන් බැඳලා.. මම මේ වෙළඳ සංගමයටත් පොඩි යෝජනාවක් කරනවා. ළමයි 10 දෙනෙක් නඩත්තු කරන්න. පන්ති කාඩ් 30යිනේ. ඔක ඉතින් මහ දෙයක් ඈ. හෙට්ටිපොළ වෙළඳ සංගමයට ඔච්චර ද කරන්න පුළුවන්. ඕන තරම් මේ ගම්වල ඉන්නවා. ඔය විවිධ විෂයන් වලින් දක්ෂ පක්ෂකම් ඇතුව උසස් පෙළ කරන්න පුළුවන් දරුවෝ. මේ අවුරුදු දෙකයින් උසස් පෙළට පන්ති යවන්න තියෙන්නේ. මං හිතන්නේ එක පන්ති කාඩ් එකක් සබ්ජෙක්ට් තුනටම රුපියල් 6-7000ක් වෙන්නේ. ඔක ඉතින් මහ දෙයක් ඈ. බැරිකමද නොකරනකමද? මාසෙට 6000කද බොන්නේ? දවසටම බොනවනේ 6000ක විතර. වටින්නේ නැද්ද? වෙනදුනේ මේ තාමත් පුටු කෑලි තියාගෙන සෙල්ලම් කරන ඉස්කෝල තියෙනවනේ. මම මේ පන්සල් වලට දෙන්න එපා කියනව නෙමෙයි හොඳේ. මම මේ අර දරුවෝ අහපු හින්දා කිව්වේ. ජීවිතේ 2025 දී අතාරින්න ඕනේ. නිසරු නිස්සාරණ දේවල් සියල්ල 25න් අතාරින්න. 26 අවුරුද්ද ලබනකොට, 26 අවුරුද්ද පටන් ගන්නකොට දුෂ්චරිතේ වළකින්න, සුචරිතේ හැසිරෙන්න අධිෂ්ඨාන කරන්න. අධිෂ්ඨාන කරන්න. මේක ආවට ගියාට කරන්න පුළුවන් එකක් නෙමෙයි. කයෙන් සංවර වෙන්න අධිෂ්ඨාන කරන්න. වචනයෙන් සංවර වෙන්න අධිෂ්ඨාන කරන්න. ඔය එතන බලන්න පුළුවන් කයේ වචනයේ සංවරකම ඕන. ඔය ඉස්සරහ ඉඳගෙන ඉන්න කට්ටිය විනාඩියකට විතර නැගිට්ටොත් මොකද වෙන්නේ? කොටනවනේ ඇවිල්ලා පිටිපස්සේ. බැලිය හැකි. ඔය මම මේ අම්මලාට දොස් පරොස් කියනව නෙමෙයි හොඳ. ඔය මං බණ තිබ්බ තැන කියන්නේ නෑ. වෙනතුනි ගැහුවා. ඒ බලනකොට ගහලා තියෙන්නේ පොලිසියේ සිවිල් හිටපු මහත්තයෙකුට. බනිනවනේ. අපූරුවට බැනලා චුට්ටක් එහාට වුණාට පස්සේ මං දිහා බලලා හිනා වෙනවා. කවුරුත් කැමති ඇති ධර්මාසනය බලාගෙන බණ අහන්න. මේ කයේ වචනේ සංවරකම තියෙන්න ඕන. 2026 අවුරුද්දේවත් මං කියන්නේ ඔය අර සරු දේ සරු විදිහට ගන්න, නිසරු දේ නිසරු විදිහට දකින්න පුරුදු වෙන්න. අපි දන්නවනේ මේක හොඳයි මේ දේ නරකයි කියලා. හොඳ නරකවත් 2026 අඳුරගන්න පුරුදු වෙන්න. ඒ නිසා මම යෝජනා කරනවා, මිනිස්සු තුල හොඳ නරක හදාගන්නකොට, මිනිස්සු හැසිරෙනකොට අපිට සිද්ධ වෙනවා සමහරක් වෙලාවට ඔය කම්පා වෙන්න. 2026 අවුරුද්දේ කම්පා වෙන එක නවත්තන්න. බුදුහාමුදුරුවෝ ඉගැන්නුවේ නේ පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති. ජීවිතේ අකම්පිතව ජීවත් වෙන්න. මේ වෙනකොට කී ගමනක් විතර අඬලා තියෙනවද? මේ වෙනකොට කී ගමනක් විතර දැන් මේ මට අය වෙළඳ සංගමෙන් බණවලට කියන එක්කුත් නෑ, මම මේවා කියලා යන්නේ හොඳ. ඔය කඩවල් වල වැඩ කරපු උන් කී පාරක් විතර එලවලා තියෙනවා. හරියන්නේ නැත්නම් එලවනවනේ නේ.. එලවන්නේ නවතින්න කියනවා. දැන් බණ අහන ගමන් කල්පනා කරන්න ඕන හොඳ. ඒ කඩවල් වල වැඩ කරන සේවකයෝ හින්දා කොච්චර කේන්ති ගිහිල්ලා තියෙනවද? යකු යන්නේ නැද්ද? කඩවල් වල වැඩ කරන සේවකයෝ හින්දා කොච්චර කලබල වෙලා තියෙනවද? දැන් 2026 එනකොට හිතන්න ඕනේ මේ මොකටද මේ කලබල වෙන්නේ? කාගේ ලේ ටිකද පිච්චෙන්නේ? කාටද අකුසල් පිරෙන්නේ? හොඳට පුරුදු වෙන්න. එකටම කලබල වෙන්නේ නැතුව ජීවත් වෙන්න. ශික්ෂණය සංයමය කියන එක 26 අවුරුද්දේ හදාගන්න. ඔය ඇත්තටම අපි කටක් කරලා කුණුහරුපයක් කිව්වනම් කිව්වේ අපි හින්දාද අනුන් හින්දාද? ඔය ඇත්තෝ කවදාවත් ඔය ඇත්තොන්ට කුණුහරුපෙන් බැනගෙන තියෙනවද? මේ සමාජ ජීවත් වෙනකොට අපේ සිතුවිලි සමහර විට මේ පංචේන්ද්‍රියන්ම ක්‍රියාත්මක වෙන්නේ අනෙකාගේ වෙනස් වීමට. ජීවිතේ පුරුදු වෙන්න අනෙකාගේ වෙනස් වීම දරා ගන්න. අර හොඳට ඉන්නකන් හොඳයිනේ. අර කියනව නේද අපි කරනකන් විතරයි කියලා. යහපත් දේ සිද්ධ කරනකන් හොඳයි. අපි ගාව වැඩ කරන සේවකයොත් එහෙමනේ. අපිට හොඳට කමුරන තාක්කල් හොඳයි. පෙම්වතා වෙනස් වෙන්නේ නැද්ද? පෙම්වතිය වෙනස් වෙන්නේ නැද්ද? යාළුවෝ වෙනස් වෙන්නේ නැද්ද? ළඟින් හිටපු මිනිස්සු වෙනස් වෙලා නැද්ද? ඇයි මේ කාගේවත් වෙනස් වීම් වලට අපි කම්පා වෙන්නේ? ඇයි මේ කාගේවත් වෙනස් වීම් වලට අපි තුල ද්වේෂය ඇති කරගන්නේ? උදාහරණයක් විදිහට මේ පින්වතුන් කවදා හරි සැක කෙරුවා නම් සැක කෙරුවේ අපිවද අනුන්වද? කවදාවත් අපි අපිව සැක කරලා තියෙනවද? කාවද සැක කරන්නේ? වෙන කෙනෙක් නේ. වෙන කවුරුවත් කරන දෙයක් පිළිබඳව අපි සැක කරලා කුතුහලය, කනගාටුව, කම්පාව, වේදනාව, කලකිරීම, දුක, බය, ත්‍රාසය ඇති වෙන්නේ කාගේද? අපේ. මොකටද? වෙන කවුරුවත් කරපු දෙයක් මේ හිතින් අපි ඒ ඇත්තොන්ව සැක කරලා මොකටද අපේ හිත අපි සොලව ගන්නෙ? අපි කම්පා වෙන්නේ මොකටද? දැන් ඔය උදාහරණයක් විදිහට ගෙවල් දොරවල් වලම බලන්න, මේකත් නිකන් මම අද කියනවට කරලා බලන්න. ඔබ කරන්න එහෙම නෑ හොඳේ කිව්වට. ගෙදර ගිහිල්ලා ඔක හොඳටම ඇවිස්සෙනවා අම්මලයි තාත්තලයි හැබැයි. සමහරක් අම්මලාට තාත්තලාට මේක ලේලිලා තමයි කරන්න ඕනේ. එතකොට අර උන්දලා තවත් ඇවිස්සෙනවා. එක පාරම ෆෝන් එකෙන් කතා කර කර ඉඳලා අම්මා හරි තාත්තා කරන්නේ එහෙම නෑ මෙව්වා හොඳේ. පවුල් පිටින් විනාශ වෙන ඒවා නේ. අත්හදා බලන්නවත් කරන්න එපා. අම්මා හරි තාත්තා හරි එනවා දැකලා නිකන් බොරුවට හරි කතා කර කර ඉඳලා එක පාරම කියන්නකො කලබලෙන් අම්මා එනවා අම්මා එනවා මං තියන්නම් කියලා. අරුන්දර බත් කන්න බෑනේ පහුවදා ඉඳන්.. ඇයි නෑ නිකන් මං කියනවට ඔන්න බලන්න. මිනිස්සුන්ට පුදුම රුධාවක් තියෙන්නේ මොනවාටද? මේ කලබල වෙන්නෙම මොකේටද? අර කවුරුවත් ෆෝන් එකෙන් කතා කර කර හිටියේ නේ. ඔය ඔළුව නිදහස් කරගන්න. පුරව ගන්න එපා අනුන්ගේ දේවල් වලින්. මගේ හිතේ සමාධිය, මගේ හිතේ සැනසීම නේ අර කෝලිත උපතිස්ස පරිබ්‍රාජ මේ දෙන්න සැරියුත් මුගලන් මහරහතන් වහන්සේ ගිහි කල අර ගිරග්ග සමජ්ජය උළෙල සංවිධානය කරනවා, ඒක බලන්න යන් කියනවා, කලකිරෙනවා. ඊට පස්සේ සංජය පරිබ්‍රාජිකයා ගාවට යනවා, එතන හරි ගියේ නෑ. අවසානයේ අස්සජි මහරහතන් වහන්සේ හම්බෙලානේ අර ඒ ධම්මා හේතුප්පභවා බුදුහාමුදුරුවෝ මෙන්න මෙහෙම කිව්වාය කියන මේ ගාථාව ඇසූ පමණින් අර බලන්න අර නිසරු දේවල් නිසරු විදිහට ජීවිතේ දැක්කා. පොඩි යෝජනාවක් කරන්නම්, පුළුවන් නම් මේවා කරලා බලන්න හොඳේ. පුළුවන් නම් නෙමෙයි ඉතින් මෙච්චර මහන්සි වෙලා මේක කරපු එකේ තේරුමක් තියෙන්න එපා. ඔය ඇත්ත කරන්න මෙව්වා. ඔය එක බණක් සංවිධානය කරපු මං තැන කියන්නේ නෑ. ඒ සංවිධායක මණ්ඩලය එක්කහු වෙලා ඒ ඇත්තන්ට හරි සතුට බණ හොඳට වුණා කියලා. පොලකම තමා හොඳේ. හිතුවට වඩා ලොකු පිරිසක් බණ අහන්න ඇවිල්ලා හැන්දෑවේ හොඳට කෙලලා මේකේ තියාගෙන. මට ඒ පොලිසි මහත්තයා කිව්වේ ආන් බණ කියපු වගේ. සති දෙක තුනකට පස්සේ පන්සලටත් ආවා සතුට ප්‍රකාශ කරන්න. හෙන සතුටුයි. ඒ සතුටු වුණාට නම් කමක් නෑ, ඒක අර සමරපු විදිහ වැරදි. හෙට්ටිපොළ එහෙම නැතුව ඇති මං කියන්නේ. අනිත් තැන් වල වෙන දේවල්. අද නත්තල්නේ වහලනේ, කලින් ගෙනල්ලා තිබ්බොත් තමයි. ඔය ඕන එක. පින්නතුනේ දවසට විනාඩි 10ක්වත් හෙට ඉඳන් අද එපා දැන් ඉතින් මහන්සිනේ. අපේ මේ අම්මලා තාත්තලා සේරම තරුණ දුවලා පුතාලා කරන්න ඕනේ මේවා. හොඳ දරුවෝ ඉන්නවනේ ගොඩක් බණ අහන්න ඇවිල්ලා. පුතේ විනාඩි 10ක් විතර අරගෙන දවසට ඔය මිනිස්සුන්ට විවේකයක් කියලා එකක් නෑනේ. විනාඩි 10ක් විතර අරගෙන ටිකක් ඉඳගෙන කල්පනා කරන්න. කවුරු ගැනද? මම ගැන, තමන් ගැන. අර මගේ ඇත්ත මනුස්සයා එක්ක විනාඩි 10ක් විතර කතා කරන්න. විනාඩි 10ක්. මම කවුද? මොකද කරන්නේ? මොකද්ද කරන්න ඕන කියලා. අපේ බිස්නස් එක පැත්තකින් තියලා, පවුල පැත්තකින් තියලා, ප්‍රශ්න ටික පැත්තකින් තියලා, සියල්ල පැත්තකින් තියලා විනාඩි 10ක් විතර ඔය ඇත්තොත් එක්ක කතා කරන්න. මම කියනවට කරන්නකො. පුදුම සැනසීමක් දැනෙනවා. අර මම එක්ක තනි වුණාම මං ගැන මං විතරනේ දන්නේ. මගේ ඇත්තම මනුස්සයා ගැන කවුද දන්නේ? දවස අන්තිමයට මතක් වෙන්න ඕනේ. අපි ලෝකෙට මොන එදිරිවාදිකම්, මොන ගණන්කාරකම්, නම්බුකාරකම්, මොන මාන්නක්කාරකම්, සල්ලිකාරකම් තිබ්බත් අපි අපිත් එක්ක ජීවත් වෙනකොට හරි හුරතල් පින්නතුනේ.. අපිට අපි එක්ක වෛරයක් තියෙනවද? නෑ. අපි හරි ශාන්තයි. අපිට අපිත් එක්ක තරහක් නෑ. එතකොට අපි හරි සැහැල්ලුයි. මට මම එක්ක එදිරිවාදිකමක් තියෙනවද? මට මං එක්ක බේරගන්න බැරි දෙයක් නෑ. මම එක්ක ජීවත් වෙනකොට හරි පහසුයි පුතේ. ඒ ඉඳලා කල්පනා කරන්න මම මොකද්ද කරන්නේ? මං මොකද්ද කරන්න ඕනේ? මම මොකක්ද මම වෙනුවෙන් කරන්නේ? මිනිස්සුන්ට තියෙන්න ඕනේ. අර මරණ මංචකයේ එළොවයි මෙලොවයි දෝලනය වෙනකොට දෙපැත්ත පේනකොට මට කියලා කරගත්ත දෙයක් තියෙන්න ඕනේ. මගේ සැනසීම පිණිස මෙන්න මේ දේ තියෙනවා කියලා තියෙන්න ඕනේ. මං යෝජනා කරන්නේ ඒකයි. වචනකින්වත් සංසාරෙ දිග්ගස්ස ගන්න එපා. එක වචනකින්වත් නිර්වාණය ඈත් කරගන්න එපා. සංසාරේ කල්ප ගානක් දුක් විඳලා මනුෂ්‍ය ආත්ම භාවය ලබලා තියෙන්නේ. මේකෙන් හොඳට වැඩ ගන්න ඔය නිවන් දකින්න යන ගමනට අර්ථයක් එක්ක අහු කරගන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි පින්නතුනේ අපි අපිත් එක්ක විතරක් කටයුතු කරනකොට හොඳට මතක තියාගන්න. කුසල් මොනාද කියලා මතක් වෙනවා. අකුසල් මොනාද කියලා මතක් වෙනවා. අපේ තාත්තලා ටික ටික පුරුදු වෙන්න ඕන මේ හොඳ. අර වැඩේ කියන්න අර සමහරුන්ට පුදුම අවිවේකයක් නේ තියෙන්නේ. හෙට්ටිපොළ වෙළඳ සංගමෙත් ඉන්නවද ඔය? මෙහෙ නම් එහෙම නැතුවද? සමහරුන්ට කන්ඩ වෙලාවක් නෑනේ. හිතන්නකෝ කැෂියර් එකේ ඉන්නකොට කන්ඩ වෙලාවක් තියෙනවද? මොන කරුමයක්ද පින්නතුනේ ගෙවන්නේ? නිදා ගන්න වෙලාවක් තියෙනවද? දැන් කියයිද හාමුදුරුවන්ට නම් හම්බෙනවනේ කියලා. එමු බලන්න සතියකට විතර පන්සලට හම්බෙනවද කියලා බලන්න. පැත්තන්ට විතරක් නෙමෙයි මට වළඳන්න වෙලාවකුත් නෑ. නිදා ගන්න වෙලාවකුත් නෑ. දවසට පැය 15ක් විතර වාහනේ ඉන්නේ. මාසෙට කිලෝමීටර් 13,000ක් විතර වාහනේ. එතකොට දැන් අද දැන් මට එන්නකොට කුලියාපිටියෙන් කියන ඔහොම කුලියාපිටියෙන් එන්නලු. ඇයි ඒ? පොලිස් ක්‍රීඩාංගණේ පිරිලලු. දැන් මේක ඉවරලා කුලියාපිටියේ බණ. පැයත් මෙතන බණ අහන්න එනකොටත් එතන සෙනඟ. ඒක ඉවරලා මං හෙට උදේ මැලේසියාව යන්න ඕන. බණක් කියලා ආපහු දවස් දෙකකට පස්සේ ආයෙ එන්න ඕන. එතකොට ඒ අවිවේකීකම මොකේටද? ජීවිතේ පින්නතුනි අපි එක්ක ජීවත් වෙන්න ගන්න කියලා කියන්නේ අර පොඩි වෙලාවක් අරගෙන ඔය කෑම ටික කන්ඩ නිදා ගන්න නා ගන්න බිරිඳ එක්ක ඉන්න දරුවෝ එක්ක ඉන්න ගෙදර ඉන්න. ඔය සමහරු ඉන්නවනේ. මේ පොලේ හින්දා හොඳයි. සමහරු ඉන්නවා කොච්චර සල්ලි තිබ්බත් පොලට යන්නේ පහෙන් පස්සේ. ඇයි? හොඳම බඩු තියෙනවනේ. තෝරන්න දෙයක් නෑ. මුදලාලිලා තෝරලා පිඟන් වලට දාලා තියෙන ගොඩවල් ගහලා දාගෙන එන්න තියෙන්නේ. මොන කරුමයක්ද ගෙවන්නේ? සමහරු ඉන්නවා ලොරි එනකන් කියලා නේ 12 එක වෙනකන් ඇහැරලා ඉන්න එපා. අවුරුද්ද අවසානයේ වුණාම තවත් වැඩි. පින්නතුනි තිබ්බට මදි කණ්ඩත් පින තියෙන්න ඕනේ. අරගෙන ඉන්න මෙට්ටේ ලස හතරක් විතර වෙනවා. ඕකේ පැය පහ බුදිය ගත්ත කාලයක් මතකද මෑත ඉතිහාසේ?. කොහෙ බුදියන්න වෙලාවක්ද? ඔය ඇත්තෝ එහෙම නැතුව ඇති හෙට්ටිපොළ වෙළඳ සංගමය. මං කියන්නේ බොහෝ ඇත්තොන්ට ඕක තමයි වෙන්නේ. ඇත්තොන්ගේ රියැක්ෂන් වලින් මට හිතෙන්නේ හෙට්ටිපොළ වෙළඳ සංගමය තරම් වෙන කොහෙවත් එහෙම නෑ කියලා. පුරුදු වෙන්න. අදින්න පුබ්බකට මොකද වුනේ? පින්නතුනේ ඔය මට්ටකුණ්ඩලීගේ තාත්තනේ හොඳ සල්ලිකාරයා. මැරිලා දවස් 7ක් ගිහිල්ලත් මොකද වුනේ? සල්ලි දෙන්න කෙනෙක් හිටියේ නෑ, අන්තිම රාජසන්තක වුණා. කරත්ත වලින් බඩු අදිනවා. රජ්ජුරුවෝ කියනවා අනේ අනින් අදින්න පුබ්බක කාලවත් මැරුණා නම්. මැරිලා දවස් 7ක් ගිහිල්ලත් අදින්න පුබ්බකේ බඩු අදිනවා. අදින්න පුබ්බකට ලැබෙන්නත් පරිභෝජනය නොකරන්නත් හේතුව මොකද්ද? ඔය දුන්නට විතරක් මදි. දීලා හිත හදා ගන්නත් ඕනේ. දුන්නට විතරක් මදි. දීලා සතුටු වෙන්නත් ඕනේ. දුන්නට විතරක් මදි. දීලා අතාරින්නත් ඕන. පුරුදු වෙන්න. දෙන්න. දීලා අතෑරලා දාන්න. ඔය අදින්න පුබ්බක එක ආත්මික අදින්න පුබ්බකේ ගෙදරට එනවා හාමුදුරු කෙනෙක් පිණ්ඩ පාතේට හැමදාම එනවා. මෙයා කවුද අදින්න පුබ්බක මොකුත් දෙන්නේ නැහැ. දවසක් අදින්න පුබ්බකට හිතුණා එළියට බහිනකොටම දැක්ක හින්දා බිරිඳට කිව්වා මොනා හරි හදලා දෙන්න. පැහැදිලිද මං කියන එක? මොනා හරි හදලා දෙන්න කිව්වා. ඔය වචනේ මතක තියාගන්න ඕන හොඳේ. මොනා හරි දෙන්න කිව්වා. අවසානයේ බිරිඳ හොඳට උයලා දුන්නා. අදින්න පුබ්බක දැන් වෙලේ වැඩ. ඈතට දැක්ක අර පිණ්ඩපාතේ හාමුදුරුවෝ වඩිනවා පිණ්ඩපාතේ අරගෙන. අදින්න පුබ්බකට හිතුණ බිරිඳ මොනාද දුන්නේ කියලා බලන්න. දුවගෙන ගිහිල්ලා පාත්‍රය ඇදලා අරගෙන බැලුවා. අදින්න පුබ්බකට කේන්ති ගියා පින්නතුනේ. ඇයි ඒ? වෙනදට වඩා හොඳට උයලා දීලා. දුවගෙන ගිහිල්ලා බිරිඳට බැන්නා. දුවගෙන ගිහින් බිරිඳට බැන්නා. දුන්න හිත හදාගන්න බැරි වුණානේ. පැහැදිලිද මං කියන එක? මට ඕන තරම් එහෙම අත්දැකීම් ලැබිලා තියෙනවා. සමහරු බණවලට ආරාධනා කරන්න එනවනේ. දින නෑ කියපුවාම කියනවා ඕකට දෙකක්ම දැම්මලු. ලියුම් කවර එකට 2,00,000 දාලා දීලා. හිතෙන්නේ නැති අපරාධ කියලා. දෙකක්ම දැම්මලු. ආ කියලා දුන්න අනිත් පැත්තටම. නෑ නෑ ඉතින් අරන් කොහොම හරි කරලා දෙන්නලු. ඔය අම්මෝ එහෙමනම් පින්වතුනි ඕන තරම්. වෙන්දේසි එන්නේ බණ. දැන් ඉතින් මේක හැමතැනම ගියපුවාම මේ මනුස්සයා දැනගන්නවා මේ මං දීපු එක කියලා. 2,25,000ක් දෙන්නම් මේ දිනේටම එන්න කිව්වා. අයෙත් පොරොන්දු වුණා හැමදාම වාහනේ සර්විස් කරලා දෙන්නම් කියලා. පින්නතුනි පුදුම වැඩක් වෙලා තියෙන්නේ. ඔය ඒ කවදාවත් ජීවිතේ දීලා අතාරින්න බැරි නම් දෙන්න එපා. පුරුදු වෙන්න. ගෙදර නේ අර බල්ලෙකුට සතෙකුට කෑම ටික දුන්නත්. සමහරු ඉන්නවනේ ගෙදර බල්ලට බත් දාලා පොළු තියාගෙන බලාගෙන ඉන්නවා පිට බල්ලෝ ඇවිල්ලා කාලා යනවද කියලා බලන්න. පිට එකෙක් ආවොත් අඩි ගහනවා. එහෙම කරන්න එපා. කවදාවත් කරන්න එපා පින්වතුනි. ඔය තිබ්බට මදි භුක්ති විඳින්න පින තියෙන්න ඕන. සමහර නේ අම්මලා කියනවා ඒ හින්දා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල අර මං කියන අර විනාඩි 10 තුල කල්පනා කරනකොට මේක මගේ අකුසලයක්ද මේක මගේ පාප කර්මයක්ද? දැන් සමහරු ඉන්නව නේද අෂ්ප විදිහට කේන්ති යනවා. සුටුස් ගාලා කේන්ති යන උදවි ඉන්නවනේ. ඒ කේන්ති යන පින්වතුන් අපේ දුවලා ඔය සමහර දරුවෝ එහෙම ඉන්නවා බලන්නවත් බෑනේ කන්ඩ හදනවනේ. උදාහරණයක් විදිහට අද ගෙදර ඔය සමහර ළමයි ඉන්නවා දෙපාරක් විතර කියන්නකො පුතේ කණ්ඩ කණ්ඩ කියලා. ඒ උන් අම්මලා තාත්තලා කණ්ඩ එනවනේ අනිත් පැත්තට. මහ දෙයක් නෙමෙයි. දරුවෝ ජංගම දුරකථන පාවිච්චි කර කර ඉන්නකොට වචනයක්වත් කියන්න එපා කේන්ති යනවා ඒ ළමයින්ට. මේ අඩි හප්පන අඩේ කන්නම් හිටුලු. කියන්නේ නැද්ද? ළමයින්ට කියන්න බෑ පුතේ කන්න කියලා. ඒ හින්දා ඔය නිතර කේන්ති යන උදවිය බොහොම පුංචි දෙයටත් ඔය සමහරු ඉන්නවා ඇහැරවන්න බෑනේ. හරි බයයි ගෙවල් වල ඇහැරවන්න. ඇයි ඒ? දඩ ගොංකම් එව්වනම්. කුණුහරුප කියාගෙන නැගිටින්නේ. එහෙම අවිඥානයක් තියෙන්න හේතුවක් නෑ. මං කියන්නේ අර බොහොම ඉක්මනට පුතේ ද්වේෂය ඇති වෙනවා නම් අපේ අම්මලාට තාත්තලාට හරි ඉක්මනට කේන්ති යනවා නම් අර විනාඩි 10 ඇතුලේ කල්පනා කරන්න මට කේන්ති යන්නේ කොයි වෙලාවේද, මට කේන්ති යන්නේ මොකටද, ඇයි මට කේන්ති යන්නේ, මොකක්ද කේන්ති යන එකේ ප්‍රතිඵලය, කාටද සැනසීම, කාටද ලාභය, ඔච්චරයි. ඒ ටික කල්පනා කරනකොට නිකම්ම උත්තර එනවා. මේ පින්වතුන්ට අවබෝධ වෙයි, ප්‍රත්‍යක්ෂ වෙයි. කේන්ති ගන්න එකේ තේරුමක් නෑ. කලබල වෙන එකේ තේරුමක් නෑ. ඔය හැම දෙයක්ම ජීවිතේ හරි සිහියෙන් කරන්න. දැන් කේන්ති යන කලබල වෙන මං යෝජනා කරන්නේ 2026 අවුරුද්දේ අකම්පිතව ජීවත් වෙන්න. ඔය කලබල වෙන කේන්ති යන කරුණු කීපයයි නේ තියෙන්නේ. එකක් තමයි අපි සැප විඳ විඳ ඉඳලා එක පාරම දුක් විඳින්න වුණහම මොකද වෙන්නේ? අපි කලබල වෙනවා. මිනිස්සු ප්‍රශංසා කර කර ඉඳලා එක පාරම නින්දා කරන්න ගත්තහම මොකද වෙන්නේ? අපි කලබල වෙනවා. මතක තියාගන්න. ඔය ප්‍රශංසා කරන කටින්මයි මිනිස්සු නින්දා කරන්නේ. හොඳ කියන කටවල් වලින්මයි මිනිස්සු වැරදි කියන්නේ. අපේ හාමුදුරුවරුන්ට මේ අත්දැකීම ඕන තරම් තියෙනවා. නේ හාමුදුරුවනේ, වඳින අත් දෙකෙන්මනේ බෙල්ල මිරිකන්නේ අනිත් පැත්තට ඇවිල්ලා. ජීවිතේ ඉන්නකොට අපිට අර කීර්තිය දරා ගන්න පුළුවන්, අපකීර්තිය දරා ගන්න අමාරුයි. කලබල නම් වෙන්න එපා ඒ වෙලාවට. අර දන්නවනේ නේ උඩින් ගියපු ඉබ්බෝ දෙන්නට වෙච්ච වැඩේ. කට වහගෙන ගියා නම් මොකද වෙන්නේ? එක අපූර්වට අදත් ජීවත් වෙනවා එනවා. එක ඉබ්බෙක් කොක්කු අරගෙන ගියා, යනකොට පල්ලෙහා හිටපු මිනිස්සු කෑ ගහනකොට කලබල වෙනකොට.. ඉබ්බට උහුලන්න බැරුව කියන්නේ. සමහරු ඉන්නව නේද තොපි කනවා, මරනවා, කපනවා කියාගෙන ඉන්නේ. ඉබ්බා අර මිනිස්සුන්ට බැන්න. සමහරු ඉන්නව නේද මොකක් හරි දැනගත්තාම හගිස්සන්න යනවා. එහෙම වීරෝදාරකම් කරන්න ඕනේ නෑ. අහක යන ඒවා ඇදලා අරන් දාගන්න එපා. දෙවෙනි ඉබ්බා මොකද වුනේ? දෙවෙනි ඉබ්බා අපූර්වට අර මිනිස්සු පල්ලෙහා හිටපු මිනිස්සු ඔච්චම් කරනකොට අර ලීය තව ටිකක් හයියෙන් හපාගත්තා. ඔන්න බලන්න. ඉවසීමයි කල්මැරීමයි කියලා කියන්නේ දෙකක්. අපි කරන්නේ ඉවසන එකද කල් මරන එකද? අර කියනව නේද මටත් වෙලාවක් එයිනේ කියලා. ඒ හින්දා ඔය එදා මට මෙහෙමයි කෙරුවේ මම අද මෙහෙමයි කරන එක ඉවසන එක නෙමෙයි. එහෙම වුණොත් අර මං කියන ඉබ්බෝ වෙන්න යන්න එපා. ඉබ්බා ආය හැතැම්ම භාගයක් විතර යනකම් කෝටුව හපාගෙන ඉඳලා අනේ තව ටිකක් කට වහගෙන හිටපියකෝ. මොකද වුනේ? බැරිම තැන කොක්කුන්ගෙන් අහනවා යාළුවනේ මං හොඳයි නේද කියලා. ඒ ඉබ්බට මොකද වෙන්නේ? නින්දාවෙදිත් ප්‍රශංසාවෙදිත් කට නම් අරින්න එපා. ඔය පොඩි පණිවිඩයක් ආවා. මං කිව්වා මට පුදුම විදියට බයිනවනේ මිනී මරුවෝ වගේ හැසිරෙන්නේ. අනේ කියනවා තව වෙනකන් නෑලු උත්තරයක් මගෙන්. හඳේ තමා. අපි කලබල වෙන්න. මේ සුණාපරන්තයට යනකොට මරනවා, කපනවා, කොටනවා කියනකොටත් ඉවසපු බුද්ධ පුත්‍රයන්ගේ පරපුරේ භික්ෂුන් වහන්සේලා එහෙම කලබල වෙනවද? භික්ෂුන් වහන්සේලාට තරම් දරා ගැනීම ඉගැන්වුවේ බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවන්ට තරම් අපහාස කරපු, නින්දා කරපු මහ දෙයක් ඕනේ නෑ. එනකොට සමහර බමුණු කියනවනේ ගෞතමයා එනවා ඕකට ඇල් වතුර ටිකක්වත් දෙන්න එපා කියලා. දුන්නොත් මරනවා කියනවා. මෙහෙම අපූර්වට රාජ රාජ මහා මාත්‍යවරු මෙහෙම තිබ්බට පැයක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. සූස් ගහන්න එපා වෙලාව යනවා. රාජරාජ මහා මාත්‍යවරු පිරිවරාගෙන බණ කිය කිය ඉන්නකොටනේ අර කවුද අර ගෑනු කෙනා චිංචිමානිකාව අර දර කෝටු බැඳගෙන එනවා. භාග්‍යවතුන් වහන්සේ කම්පා වුණා නෑ. කරන්න පුළුවන් අපහාස එමටම. අපහාස විතරක් ඇයි කී ගමනක් බුදුහාමුදුරුවෝ මරන්න හැදුවද? කී ගමනක් පිරිනිවන් පාන්න වැඩ කරන්න හැදුවද? ඇත්තු දාලා මරන්න හැදුවා. ගල් පෙරළලා මරන්න හැදුවා. පින්නතුනේ සුන්දරි පරිබ්‍රාජිකාව දවසක් දෙකක් දෙවුරම් වෙහෙර පැත්තට හැන්දෑවට යැව්වා කැරකුණ. දවස් ටිකකට පස්සේ මරලා හැංගුවා මල් ගොඩේ. ඒ කරලා කියන්න ගත්තනේ නේ අර. ඕකට තමා ගෙන්න ගත්තේ අන්තිමේ මරලා දැම්ම කියලා බුදුහාමුදුරුවන්ට තරම් අපහාස කරපු. ඒ ශාක්‍ය පුත්‍රයන්ගේ ශ්‍රාවකයෝ සිව්වනක් පිරිසේ උදවිය භික්ෂුන් වහන්සේලා බුද්ධ ශ්‍රාවකයෝ බුද්ධ පුත්‍රයෝ පින්නතුනේ ඒ සරියුත් මුගලන් පරාවෙන් පරම්පරාවෙන් පැවතෙන මහා සංඝ රත්නය කම්පා වෙන්නේ නැහැ. එහෙම ඔය කියලා තියෙනවා අර මොකක් හරි ඇවිස්සিলা අපි කලබල වෙයි. ඔය මොකකින් හරි කමක් නෑ හාමුදුරුවනේ බණ 10ක්වත් කැන්සල් වෙනවනම්. ඒ කියන්නේ මොකක් හරි වෙලා මොකේටද ටිකක් පන්සලට වෙලා ඉන්න. පින්නතුනි මගේ විදේශ ධර්ම දේශනාවලට එක එම්බසියට හාමුදුරුවනේ පෙත්සම් 8 ගානේ ගිහින් තියෙනවා. කොහොමද? ඇයි මේ මුස්ලිම් අම්මලා තාත්තලා වුණත් දැන් හරියට බණ අහනවනේ. පහුගිය දවස්වල පල්ලි 17ක සභාපති ආවා. කුරුණෑගල මුස්ලිම් පල්ලි 17ක. අද කතෝලික තරුණයෙක් ආවා. මේ නත්තල් දවසේ උදේම පල්ලි ගිහින් හාමුදුරුවෝ බලන්නලු ආවේ. මේ ධර්මයේ ආශ්චර්යනේ. මං කිව්වා අර අපේ මුස්ලිම් අම්මලාට තාත්තලාට ඔව්ව නග ගන්න එපා මං මරයි කියලා. ඉමක් කොනක් නැතුව. පස්සර ධර්ම දේශනාව ඉවර වෙලා එනකොට මවුලවි පල්ලියේ සභාපති එළියට බැහැලා හරි සතුටින් කතා කරනවා. අපි අහන්නේ ඔයාගේ බණ. වෙනතුනි මේ බැබලෙන්නේ ව්‍යාප්ත වෙන්නේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ශාසනය. අරහත් ධජය බැබලෙන්නේ. මේ තරුණ මහත්තුරු එක්කහු වෙන්නේ මොකේටද? සන්දිට්ඨිකෝ සාන්දෘෂ්ටික ධර්මයේ ප්‍රතිඵල භුක්ති විඳින්න. ඒ නිසා ඒ මං කියන්නේ තර ඔය ඇත්තන්ට දරා ගන්න අමාරු නම් ඊට වඩා අමාරුයි භික්ෂුන් වහන්සේලාට දරාගෙන ජීවත් වෙන්න. කලබල වෙන්න එපා. ඒ මනුස්සයා අපේ මොකටද හරි 119 ගැහුවා කියලා අපිත් ගහන්න ඕනද? බලාගෙන ඉන්නවනේ මොකක් හරි වෙනකන්. දැන් ඔය එව්වනම් මහා කැතකම් හොඳේ. අර පහුගිය කාලේ දැන් වෙල් ගලලා වෙල් වලට වැලි ගහලා තියෙනව නේද? ඕක ඇද ගන්න දෙන්නේ නෑනේ. මේ වෙලට ගහලා තියෙන වැලි ටික. වෙනතුනේ ඉතින් අය ඉහින්ද හරි ඕක අයින් කරන්න එපා. ඕකට උදැල්ල අරන් බහැපු ගමන් 119 ගහනවා. මේ පැත්තෙම ගෙවල් හදන්න. ඔය ඉතින් කොල්ලෝ නේ ඉතින් ඔය ටික ටික ගොඩ දානවා. ආ ඕක දැම්මා කියලා රජ වෙන්නයි පින්නතුනේ. සමහරු ගෙවල් වලට වැලි ගේන්නේ රෑද දවල්ද? පාන්දර 3ට විතර නෙමෙයිද ගෙනල්ලා බාන්නේ? එච්චරටම වෛරයක් ඊර්ෂ්‍යාවක් නැති මිනිස්සු ගම් වල ඉන්නේ. සමහරු ඇහැරලා බලාගෙන ඉන්නවනේ. වැලි බාන බෑවනම් කෝල් කෙරුවා. 2026 නම් ඔව කරන්න එපා හොඳේ. පුරුදු වෙන්න. ගෙයක් හදන්නනේ. ඔය තේක්කක පුඩක්වත් කපන්න බෑනේ. ඔව් මේක වනසනවා නම් කමක් නෑ. අර රෑක් දවාලක් නැතුව කොහෙන් හරි වැලි ටිකක් එක්කහු කරලා. වෙනතන වැලි වලින් ගෙවල් හදන්න නැතුව මොනාගෙන් හදන්නද? මේ ගෙවල්නේ හදන්නේ, ඉන්නනේ හදන්නේ. මං කියන්නේ 2026 තව කෙනෙක් දියුණු වෙනකොට, තව කෙනෙක් නැගී ඉන්නකොට හිත්වලට එන ඊර්ෂ්‍යාවවත් නවත්තන්න. මේ කියපු බණේ මොකවත්ම ගන්න බැරි නම් අනෙකාගේ සැප සතුට දියුණුව වෙනුවෙන් සතුටු වෙන්න ආශිර්වාද කරන්නවත් පුරුදු වෙන්න. මං ප්‍රාර්ථනා කරනවා ඒ සඳහා අවශ්‍ය ධෛර්යය වෙනතුනි මේ හදවතින්මයි දේශනා කරන්න. මුදිතාව වඩන්න. කිසි කෙනෙකුට ඊර්ෂ්‍යා කරන්න එපා. ඒ සඳහා අවශ්‍ය ධෛර්යය මේ අම්මලාට තාත්තලාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. සම්බුද්ධ ශාසනයත් එක්ක කරන ගනුදෙනුව හරි අපූර්වට කරන්න. සම්බුද්ධ ශාසනයත් එක්ක කරන. සම්බන්ධතාවය ඒවා හරි හොඳට පිළිවෙලට කරන්න. මේ හෙට්ටිපොළ පොළ භූමියේ පින්වතුන් බණ අහන්න ඇවිල්ලා ඉන්නවා දකිනකොට මේක ගැන මේ ගෞරවය මේ සතුට වැඩිපුරම කාටද තියෙන්නේ? අපේ මේ ප්‍රදේශයේ මහා සංඝරත්නයට. හේතුව මේ තරුණයෝ ටික දහම් පාසල කරගෙන පරිස්සම් කරේ කවුද? බණක් අහන්න හරි එන්න මනුස්සයෙක් අල්ලගෙන හිටියේ කවුද? අපේ හාමුදුරුවෝ. දායක සභාව කරගෙන දහම් පාසල් කරගෙන බෝධි පූජාව තියාගෙන පින්කම් ටික තියාගෙන බුද්ධාලම්බන ප්‍රීතිය ඇති වෙන මිනිහට බුදු පිළිමේ හුරු කරගෙන පන්සල හුරු කරගෙන හිටියේ කවුද? දහසක් බාධක මැද අපේ හාමුදුරුවරු. ඒ වුණාට ඒ නිසා මේ විදිහට මේ පින්වතුන් රැකගෙන හිටියට ඕක ඔය ඇත්තන්ට තේරෙන්නේ නෑ. අපේ මහා සංඝරත්නය කරන කැපකිරීම ඔය කට තිබ්බ පළියට කියවන්න එහෙම නෑ හොඳේ. හොයන්න නැතුව බලන්න නැතුව ඔය මිනිස්සු හරි කැමතිනේ දැන් බැරි වෙලාවත් හිතන්නකො භක්ති ගීත කණ්ඩායමට දරුවා දැම්මේ නෑ කියලා ඉවරයිනේ. දහම් පාසලේ තරඟෙට දරුවා දැම්මේ නැත්තම් ගුරුවරුන්ට බයිනවා හාමුදුරුවනේ එවුන් එවුන්ට ඕනේ එවුන්ලු දාගෙන තියෙන්නේ. ඒ හින්දා ඔය ශාසනික සම්බන්ධතාවය හරි අපූර්වට කරන්න. තරුණ මහත්තුරු සේරම මාසෙකට සැරයක් පුතේ පන්සලට යන්න. සංඝාවාස බුදුමැදුර බෝ මළුව මාසෙකට සැරයක් තරුණයෝ 30ක් එක්ක අහු වුණොත් පැය දෙකයිනේ. අපේ පන්සල සම්බුද්ධ ශාසනය ආරක්ෂා වෙන්න නියාමනය කරන තැන හොඳට පන්සල නඩත්තු කරන්න. හාමුදුරුවෝ කතා කරුවත් එකයි නැතත් එකයි. ගිහිල්ලා පන්සල් මිදුල මේ මිනිස්සු එනකොට මිනිස්සුන්ට හිත හැදෙන්න පැහැදෙන්න සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ශ්‍රමය දන් දෙන්න. ඊළඟට හරි කනගාටුදායක කාරණයක් තියෙනවා. හරි ඛේදවාචකයක් තියෙනවා. මං පොඩි යෝජනාවක් හෙට්ටිපොළට කරනවා මේක පුළුවන් නම් කරන්න හොඳේ. ඔය මේකේ තියෙනවනේ මොකක් හරි මේ හෙට්ටිපොළ යූත් කියලා සංවිධානය. සහ මේ බණ අහන්න ආපු සියලු දෙනාම අපේ තාත්තලා අපේ තරුණයෝ මේ හෙට්ටිපොළ එකදු මත්ද්‍රව්‍යයක්වත් විකුණන්න දෙන්න එපා. කොල්ලොන්ට හොරෙන් මේකේ මොනවාද කරන්න පුළුවන්? මේ කොල්ලෝ දන්නේ නැතුව මොකවත් කරිය හැකිද? තරුණයෝ දන්නවා. මේ ගම් වලින් පන්ති එන පොඩි පැටව් පන්ති ඇවිල්ලා යනකොට මේ අර මත් වෙන්න බොන පෙති කාඩ් එක අරගෙන යන්නේ. අපේ තරුණයෝ දන්නේ නැද්ද ඕවා? අහවලා විකුණන්නේ කියලා. මම මේ තඩි ගහන්න කියනව නෙවෙයි විකුණන්නේ උන්ට හොඳේ. මම මේ විකුණන උදවියට කියන්නේ. එක මත් පෙත්තක්වත් හෙට්ටිපොළ හෙට ඉඳන් විකුණන්න එපා. කාටද විකුණන්නේ? අහිංසක කොල්ලෙකුට දෙන්නේ. වී මිටිය විකුණලා පන්ති කාඩ් එක දෙන්නේ අල්ලපු ගෙදරින් සල්ලි ඉල්ලලා පන්ති ගාස්තු දෙන්නේ. ඒක අරගෙන හෙට්ටිපොළ ඇවිල්ලා ගුලි ගන්නවා. ඕවා ඉතින් විකුණන්න එපා මේකේ. වෙල සංගමේ දන්නේ නැද්ද විකුණන්නේ උන්? නැතුව ඇති. දෙන්න එපා. හෙට්ටිපොළ බේරගන්න. මේකට එක්කහු වෙන්න මේක පරිස්සම් කරගන්න. අයිස් හැමතැනම නැද්ද? කවුද විකුණන්නේ? ඔය සේරම කුලප්පු වෙලා තියෙන මං මෙව්වා කියනවා කියලානේ. අහන අහන කෙනා මට කියන්නේ හාමුදුරුවනේ ඕවා දැන් කියන්න එපා පරිස්සම් වෙන්න කියලා.. අයිස් විකුණන මහත්තුරුන්ට මං කියන්නේ මේ තරුණයෝ පුදුම විදිහට මේක දැන් නවත්තනවා. ඒකයි රැල්ලට හරි කමක් නෑ නවත්තලා දාමු. සෙනසුරාදාට ඉරිදාට කැරකෙන්නකො අහුමුළු ගානේ බස් ස්ටෑන්ඩ් ගානේ මහජන වැසිකිලි එහෙම. ඔය පැටවු නම් මෙලහටත් හකු පුරවගෙන ඇත්තේ දුම්කොළ කුඩු වලින්. පුදුම වසංගතයක් වුණානේ මේක. මේ පව් අපේ අසරණ අම්මගේ තාත්තගේ දරුවෝ. සම්බුද්ධ ශාසනය සුරක්ෂිත වෙන්න නම් පුතේ මං අපේ දරුවන්ට කියන්නේ කිසි කෙනෙකුට අහු වෙන්න එපා. කිසි කෙනෙකුගේ අතකොළු වෙන්න එපා. හැම කෙනෙක්ම පුතේ බලාගෙන ඉන්නේ අපි පාවිච්චි කරන්න. මං කිය අර විනාඩි 10ක් විතර දවසට අරගෙන කල්පනා කරන්න. මං මොකද කරන්නේ, මම මොකද්ද කරන්න ඕනේ, මම කවුද කියන එක. එක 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 ඒවා දෙයි ගන්න එපා. ඔය රත්නපුරේ බණකට වැඩිය දැන් දවස් 3ක් 4ක් විතර ඇති. එනකොට එළියට ඇවිල්ලා කියනවා මම කවුද කියලා මෙහෙ පොලිසි වලින් අහන්නලු. සුප්‍රසිද්ධ මත්කුඩු ව්‍යාපාරිකයෙක්. හාමුදුරුවන්ට පින් සිද්ධ වෙන්න නවත්තලා මාස 4යි කිව්වා. විකුණන්නේ නෑ කියලා පොරොන්දු වුණා පින්නතුනි. මේ ධර්මයේ ආශ්චර්යය. විකුණන සේරටම කියන්නේ. හරි කරුණාවෙන් ඕනකමින් කියන්නේ. ඕවා නවත්තලා දාන්න. මෙලෝ හසරක් දන්නේ නැති ගම්වල කොල්ලෝ අයිස් ගහලා පිස්සු කෙලිනවා. ගෑනු ළමයි පුරුදු වෙනවා. කොහෙද ආගමක් ජාතියක් ඉතුරු වෙන්නේ? අයිස් ගහලා තරුණයෝ කුඩු ගහලා ගම්වල අම්මට තාත්තට වද දෙනවා. ඔය මොරටුවේ හරි වැල්ලවත්තේ හරි එක මහත්තයෙක් කියනවා මට නැවැත්තුවාලු. මං ඇහුවා ඇයි? ගොඩක් මේ කාලේ තරුණයෝ බණ අහන කාලෙනේ. එකෙක් ගෙනල්ලා දුන්නලු අර පුංචි කරාඹු දෙකක්. ගහලා ඇහුවලු කාගේද කියලා. අර ගෙදර හිටපු චූටි දුවගේ කරාඹු දෙක ගලවගෙන ඇවිල්ලා තියෙන. ඔය මත්පෙත්ත ගේන්න දෙන සල්ලි ළමයි හම්බ කරලාද? නෑ. තාත්තලා හුරු වෙලා ඉන්න සිගරට් එකක් බොනකොටත් හිතන්න බිත්තර ගෙඩි තුනක් විතරනේ නේ. මොකටද? පුතේ හැමදාම හිතන්න අපි කවුද? මං මොකද්ද කරන්නේ? මං මොකද්ද කරන්න ඕන? මම කොහෙද කොතනද ඉන්නේ? ඒ නිසා සත්පුරුෂ දරුවන්ට කියන්නේ 2026 අවුරුද්දේ අධිෂ්ඨාන කරගන්න. යාළුවෝ රැලි පිටින් හිටියට, බුරුතු පිටින් හිටියට මොකක් හරි වුණාම කවුද ඉන්නේ? කවුරුවත් නෑ. අද ගෙදර යන්න මම හැමදාම දේශනා කරනවා වගේ පින්වත් දරුවෝ අපේ තාත්තලා හොඳට ගෙවල් වල බුද්ධ වත කරන්න. උදේ නැගිටින්න බුදුහාමුදුරුවන්ට පැන් වීදුරුව තියන්න. ඔය බොහෝ පිරිසක් මේකට උසුළු විසුළු කරලා තිබ්බා. උසුළු විසුළු කරන උදවියටත් කියන්නේ උසුළු විසුළු කර කර හරි කමක් නෑ මේක කරන්නකො, එතකොට ඕක හරියනවා. උදේ නැගිටලා බුදුහාමුදුරුවන්ට දානෙ ටික තියන්න. හැන්දෑවේ කහට කෝප්පයක් බීම උගුරක් හරි කමක් නෑ බීම් බෝතලයක් අරගෙන ගිහිල්ලානේ බුදුහාමුදුරුවන්ට තියන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? බුද්ධවත කරන මිනිස්සුන්ට වරදින්නේ නෑ. බුද්ධවත කරන දරුවන්ට වරදින්න දෙන්නේ නෑ. විස්මිතයි. ඒ හාස්කම කොච්චරක්ද කියනවා නම්.. එකදු අකුසලයක්වත් වෙන්න දෙන්නේ නෑ. වචනකින්වත් ගෙවල් වල ආය කුණුහරුපයක්වත් කියන එකක් නෑ. සැකයි වගේ නම් ඔය ආතබූත නැතුව මුස්පේන්තු ගතිය තියෙනවා නම් ඔය සේරම නැති වෙලා යනවා. කරන්න ඕන දේ මනසට එනවා. හිත පිරිසිදු වෙනවා. හෙට උදේ ඉඳන් සති 3ක් කරන්න. හෙට ඉර පායනවා 7යි. වරදින්නේ නෑ පින්නතුනේ. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. එච්චරයි. ඒතේන සච්චේන සුවත්ති හෝතු. ඒ සත්‍යානුභාව බලයෙන් මේ සියලු දෙනාට යහපතක්ම සිද්ධ වේවා සාදු කියලා පතන්න. සිද්ධ කරගත්තා වූධර්මදේශනාමය පින්කමේ ආනුභාවයෙන් මේ සියලු දෙනාටම පින්කම සංවිධානය කරපු අපේ දෙවමැදිහත්පත්තුවේ උපප්‍රධාන සංඝනායක වහන්තරේ සිද්ධාර්ථ නායක හාමුදුරුවෝ ඇතුළු මහා සංඝරත්නයට පින් අයිති වේවා. හෙට්ටිපොළ වෙළඳ සංගමය ඇතුළු ව්‍යාපාරික ප්‍රජාවට ඒ පින්වතුන්ගේ ව්‍යාපාරික කටයුතු දිනෙන් දින දියුණු පමුණු වේවා. සමෘද්ධිමත් භාවයට පත් වේවා. ප්‍රාදේශීය සභාව, ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, අපේ පොලිසිය, හෙට්ටිපොළ යූත් සංවිධානය ඇතුළු සියලු දෙනාම එක්ක අහුවෙලා පින්කම සංවිධානය කරන්න යෙදුනේ. සියලු දෙනාට පින් අයිති වේවා. ඔය ඇත්තෝ යන එන ගමන බිමන කරන කියන රැකී රක්ෂා ගොවිතැන්පත් වෙළහෙළඳාම් ආදිය දිනෙන් දින දියුණු පමුණු වේවා. දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් අයිති වේවා. පින්නතුනි අද ඉඳන්වත් ගෙදර අම්මලා තාත්තලා දරුවෝ හරි හොඳට සත්පුරුෂෝ විදිහට සතුටින් ඉන්න. අම්මලා තාත්තලා කවදාවත් මින් මනත කිසි කෙනෙකුට හිරිහැරයක් කරන්න එපා. අඩුම තරමේ හෙට ඉඳන් කාටවත් තෝ කියලාවත් කතා කරන්න එපා. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ හිතක් රිදෙන්න කුණුහරුපයක්වත් කියන්න එපා. හරි හොඳට ඉන්න. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. අපි මැරෙන මිනිස්සුනේ පින්නතුනේ. අපි ජරාවට පත් වෙන උදවිය. අපි ව්‍යාධියට පත් වෙන උදවිය. සියල්ල අතෑරලා සියල්ල දාලා දුක් විඳලා මැරෙන්න ඉන්න මිනිස්සු. මෙතන කවුරුවත් නෑ අවුරුදු 700-800ක් ජීවත් වෙන පින්වතුන්. මේවා හොඳට කල්පනා කරන්න. සිත කය වචනය තුන්දොර සංවර කරගෙන ජීවත් වෙන්න. ඒ සඳහා අවශ්‍ය ධෛර්යය ඔබ සියලු දෙනාට ලැබේවා. මම හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට මගේ ලොකු හාමුදුරුවන්ට මගේ අයියට මගේ දායකයින්ට පින් අයිති වේවා. සංසාරේ කවදාවත් මේ කිසි කෙනෙකුට ලෙඩක් දුකක් කරදරයක් නම් හැදෙන්න එපා. සංසාරේ කවදාවත් අකල් මරණයකට සහ පිපාසාවකට ගොදුරු වෙන්න එපා. සසර වසන තුරු නිවන් දකින තුරු දිව්‍ය ලෝක මනුෂ්‍ය ලෝකවල උපදින්න ඕනේ. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන සාක්ෂාත් කරගන්න මේ පින් සසරට පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු. මෙවැනි යහපත් දහම් වචන ඇසීමටත් තවත් දහම් දැනුම ලබා ගැනීමටත් අප චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. කරලා තියාගන්න. දහම් චාරිකා.